මෙම අවස්ථාවට සම්බන්ධ වෙලා ඉන්න අපේ අමාත්‍යවරුන් විශේෂයෙන්ම ඉන්දියානු රජයේ ශ්‍රී ලංකා මහා කොමසාරිස්තුමා සල්ලි එකතු කළා ඇති දැන් වැඩි කරමු LOLC සුපර් සේවිං ඉතුරුම් ගිණුම අපේ ආණ්ඩුකාරතුමා අපේ නියෝජ්‍ය අමාත්‍යවරුන් අපේ മന്ത്രിවරුන් ඒ වගේම අමාත්‍යංශ ලේකම්තුමා ඇතුළු නිලධාරී මණ්ඩලය ඒ වගේම අද නිවාසයක් ඉදිකර ගැනීම සඳහා හිමිකම ලබන මලයගම් ප්‍රජාව නියෝජනය කරන அம்மலா தாத்தலா சகோதரவருணி வருகை தந்திருக்கிற மதகுருமார்களே, இந்திய உயர்ஸ்தானிகர்களே, அமைச்சர்களே, ஆளுநர்களே, பாராளுமன்ற உறுப்பினர்களே, அரசு அதிகாரிகளே, அதேபோல் மலையகத்திலிருந்து இன்று வருகை தந்திருக்கிற இன்று அந்த உரித்தை பெற்றுக்கொள்ளக்கூடிய வருகை தந்திருக்கிற சகோதரிகளே, சகோதரர்களே, தாய்மார்களே, ஸ்ரீலங்காවත් ඉන්දියාවත් අතර තිබෙන දිගු කාලීන ඓතිහාසික සබඳතාවයන් ඒ වගේම ඉන්දියාවත් ඉන්දියානු ජනතාවත් ශ්‍රී ලංකාව කෙරෙහි සහ ජනතාව කෙරෙහි දක්වන ලෙන්ගතුභාවය පිළිබඳවත් සංකේතයක් තමයි අද දින මේ නිවාස වැඩසටහන හරහා පෙන්눔 කරන්නේ. இலங்கைக்கும் இந்தியாவுக்கும் காணப்படுற அந்த வரலாற்று முக்கியத்துவம் வாய்ந்த உறவின் ஒரு வெளிப்பாடாகத்தான் இன்று இந்த நிகழ்வு இடம்பெற்றுக் கொண்டிருக்கிறது. අපි දන්නවා ඉන්දියානු රජය සහ ඉන්දියාව දිගු කාලයක් ඓතිහාසික සබඳතාවයන් ශ්‍රී ලංකාව සමග තිබෙනවා. இந்தியாவுக்கும் இலங்கைக்கும் வரலாற்று ரீதியான தொடர்புகள் காணப்படுகின்றது. විශේෂයෙන්ම පහුගිය ආර්ථිකයේ බිඳ වැටීමේදී $3 බිලියන 3කට ආසන්න ආධාරයක් ලබා දී ණය ආධාරයක් ලබා දීලා අපේ රටේ ජනතාවට අවශ්‍ය වන ඖෂධ සහ අනිකුත් උවමනාවන් ඉටු කර ගැනීම සඳහා විශාල දායකත්වයක් සැපෙව්වා. விசேடமாக நாம் பொருளாதாரத்தில் வீழ்ந்து கிடக்கின்ற பொழுது மருத்துவ மற்றும் அத்தியாவசிய பொருட்களை கொள்வனம் செய்வதற்காக நிதி உதவினை இந்திய அரசு நமக்கு வழங்கியது. ඒ වගේම අපි ආර්ථික අර්බුදයෙන් නිදහස් වීමේදී වැදගත්ම සාධකය තමයි ණය ප්‍රතිවගත කර ගැනීම. அதாவது நாங்கள் இந்த பொருளாதாரத்திலிருந்து விடுபடுவதற்கு நெருக்கடி விடுபடுவதற்கு ஒரு காரணம் மீண்டும் இதை கடன் அடைப்பது. එම ණය ප්‍රතිවගත කර ගැනීම වැඩසටහනේදී ඉන්දියාව ඉතාමත් උද්‍යෝගිමත් සහයක් අපිට ලබා දීම හේතු කොටගෙන පහුගිය අවුරුදු දෙසැම්බර් මාසයේ 21 වෙනිදා අපිට ණය ප්‍රතිවගත කර ගැනීම වැඩසටහන අවසන් කරන්න හැකියාව ලැබුණා. இந்த நாங்கள் முன்னெடுக்கின்ற இந்த பொருளாதார நடவடிக்கையை மேம்படுத்துவதற்காக இந்திய அரசு நமக்கு மிகப்பெரிய உதவிகளை செய்து வருகிறது. අනතුරුව අපේ රටේ ආර්ථිකය ස්ථාවර කර ගැනීමත් ස්ථාවර කර ගැනීමෙන් පසුව ආර්ථික ඉදිරියට වර්ධනය කර ගැනීම සඳහා ඉන්දියානු රජයේ විසින් විශාල මූල්‍යම ආධාර ශ්‍රී ලංකා රජය වෙත ලබා දෙමින් තිබෙනවා. ඒක ඉතාමත් වැදගත් අපේ රටේ ආර්ථික ස්ථාවර කර ගැනීම සඳහා ඉදිරියට යන ගමනේදී எமது நாட்டின் பொருளாதாரத்தை வளர்ச்சி வீதத்தில் கொண்டு செல்வதற்கும் எமது பொருளாதாரத்தை ஸ்திர தன்மை அடைவதற்கும் இந்திய அரசு தொடர்ந்து வழங்கும் உதவிகள் அளப்பெரியது. ඒ වගේම ආගමික ස්ථාන සඳහා සූර්ය බල ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීම, සාමාන්‍ය ජනතාවගේ ජන ජීවිත නගා සිටීම සඳහා ක්‍රියාසිත කර්මාන්ත දියුණු කිරීම සඳහා සහාය දැක්වීම, ඒ වගේම මලයගම් ජනතාව සඳහා නිවාස ඉදිකර ගැනීම සඳහා සහාය දැක්වීම, විශේෂයෙන්ම අපේ අනුරාධපුර දුම්රිය මාර්ගය අපිට ණය ආධාරයකට ලැබිලා තිබුණා දුම්රිය සංඥා පද්ධතිය. ඒ ණය මුදල මුළුමනින්ම ආධාරයක් බවට පත් කරන්න ඉන්දියානු අග්‍රාමාත්‍යතුමා මාගේ ඉන්දියානු සංචාරි දෙකඟතාවය පළ කරා. அதே போல மத தலங்களுக்கு சூரிய மின்சக்தியை வழங்குவது, அதே போல பல்வேறுபட்ட திட்டங்கள், விசேடமாக மலையக மக்களுக்கான உதவி, அதே போல அனுராதபுர பகுதிக்கான வழங்கிய இந்த உதவிகளை முழுமையாக ஒரு இலவசமாக வழங்கியதற்காக எனது இந்தியா பயணத்திலே பிரதமர் நரேந்திர மோடி அவர்கள் கூறியிருந்தார். එහින් අපේ රටේ ආර්ථිකයත් සමාජ ජීවිතයත් උසස් කර ගැනීම සඳහා ඉන්දියානු රාජ්‍ය දක්වන මේ සහායට ඉන්දියානු අග්‍රාමාත්‍ය මෝදි අගමැතිතුමාටත් ඒ වගේම ඉන්දියානු ජනතාවටත් ඒ කාර්ය ශ්‍රී ලංකාව තුළ මෙහෙවනු ලබන අපේ මහා කොමසාරිස්තුමාටත් විශේෂයෙන්ම අපි
ස්තුතිවන්ත වෙන්න මේ අවස්ථාව උපයෝග කරගන්නවා. அதே போல தொடர்ச்சியாக எமது நாட்டிற்காக செய்து வரும் உதவிக்காக இந்திய பிரதமர் நரேந்திர மோடி அதே போல இந்தியா நாட்டு மக்கள் அதே போல எமது இலங்கைக்கான தூதுவருக்கும் நாங்கள் நன்றியினை தெரிவித்துக் கொள்கின்றோம். අප දන්නවා අපේ රට තුළ මේ මලේගම් ජනපජාව ඉතාමත් සුවිශේෂී ජනපජාවක්. மலையக மக்கள் இந்த நாட்டிலே ஒரு முக்கியத்துவம் வாய்ந்த மக்கள். අපේ ආර්ථිකයේ ඉතාමත් ප්‍රබලතම වැඩ කොටසක් මෙම ජනතාව විසින් ඉටු කරනවා. எமது நாட்டின் பொருளாதாரத்தின் முதுகெலும்பாக இருந்த மக்கள். අවුරුදු 202කට ආසන්න කාලයක් මේ මහ පොළොවත් එක්ක හැප්පෙමින් මේ නිෂ්පාදනයන් සඳහා තමන්ගේ දායකත්වය ලබා දෙමින් සුවිශේෂී මෙහෙයක් ඉටු කරනවා. 200 வருடங்களாக இந்த நாட்டின் பொருளாதாரத்தை மேம்படுத்துவதற்காக இந்த மண்ணோடு இந்த மக்கள் ஒன்றிணைந்து மிகப்பெரிய காரியத்தை எமது நாட்டுக்கு செய்து கொடுத்திருக்கிறார்கள். මීට අවුරුදු 202කට පෙර එම ජනතාව ශ්‍රී ලංකාව වෙත එන ගමනේදීත් විශාල ප්‍රමාණයක් තැනින් තැන ලෙඩ රෝග විවිධ උපද්‍රව හේතු කොටගෙන මිය ගියා. அவர் 200 வருடங்களுக்கு முன்பு இந்தியாவிலிருந்து இலங்கைக்கு வந்த இந்த மலையக மக்கள் பல்வேறுபட்ட துன்பங்களுக்கும் துயரங்களுக்கும் முகம் கொடுத்து இடையிலே பல உயிர்களும் மாண்ட செய்திகளை நாங்கள் கேள்விப்பட்டிருக்கிறோம். ඇත්ත ගත්තොත් මේ අවුරුදු 202ක් ඔවුන් මිය යමින් ජීවත් වෙනවා. உண்மையில் இந்த 202 வருடங்கள் அவர்கள் இறக்காமல் வாழ்ந்து கொண்டிருக்கிறார்கள். ඒ නිසා ආණ්ඩුවක් හැටියට සමාජයක් හැටියට විශාල වගකීමක් තිබෙනවා. එම ජනතාවගේ මූලික උවමනාවන් සහ ඔවුන්ට සැපවත් ජීවිතයක් ලබා දීමේ වගකීමක් අපට තිබෙනවා. அரசாங்கம் என்ற வகையிலும் நாடு என்ற வகையிலும் அந்த மக்களுடைய பிரச்சனைகளுக்கு தீர்வை வழங்குவதற்கு நாங்கள் கடமைப்பட்டிருக்கிறோம். එහිදී අපි ශේෂ්ත්‍ර කීපයක් කෙරෙහි අවධානය යොමු කරලා තිබෙනවා. அதே போல் பல்வேறுபட்ட துறைகளை நாங்கள் முக்கியத்துவம் கொடுத்திருக்கிறோம். පළමුව මෙම ජනතාවට අපේ රටේ කිසිදු බිම් අඟලක් හිමි නොවන ජනපජාවක් මේ අතර ජීවත් වෙනවා. அதே போல இந்த நாட்டிலே வாழ்கின்ற மக்களுக்கு ஒரு கைப்பிடி அளவேனும் நிலம் சொந்தமாக இல்லை. එම ප්‍රජාවන්ට ඉඩමක හිමිකම නිවාසයක හිමිකම ලබා දීම රාජ්‍යක වගකීමක්. ඒ සඳහා අපේ වැවිලි කර්මාන්ත අමාත්‍යතුමත් අපේ නිවාස අමාත්‍යතුමත් විශාල වෙහෙසක් දරනවා. අපි එම කාර්ය ඉටු කිරීම සඳහා වූ වැඩපිළිවෙලක නිරත වෙමින් තිබෙනවා. எனவே இந்த மக்களுக்கு காணி உரிமை வீட்டு உரிமையை வழங்குவதற்காக வீடமைப்பு அமைச்சும் அதே போல பெருந்தோட்டத்துறை அமைச்சும் மிகவும் பாடுபட்டு அவர்கள் தன்னுடைய சேவைகளை செய்து கொண்டிருக்கிறார்கள். දෙවනි කරුණ තමන්ගේ ජීවිතේ සාධාරණ ලෙස පවත්වාගෙන යාම සඳහා සාධාරණ වැටුපක් ලබා දිය යුතුයි. இவர்களுக்கு தன் வாழ்க்கை கொண்டு செல்வதற்கு சாதாரணமான சம்பள உயர்வை வழங்கப்பட வேண்டும். දිගු කාලයක් සිට දවසකට රුපියල් 1750ක වැටුපක ඉල්ලීමක මෙම වත්තේ වැඩ කරන ප්‍රජාව ඉල්ලමින් තිබෙනවා. அது நீண்ட காலமாக 1750 ரூபாய் சம்பள உயர்வை இந்த மலையக மக்கள் கேட்டுக்கொண்டிருக்கிறார்கள். අප කුමන ආකාරයකින් හෝ මේ වසර ඇතුළත එම හිමිකම ලබා දීමට කටයුතු කරනවා. இந்த வருடத்திற்குள் 1700 ரூபாய் சம்பள உயர்வை பெற்றுக் கொடுக்க நாங்கள் நிச்சயம் நடவடிக்கை எடுப்போம். ඒ වගේම අප දන්නවා විශේෂයෙන්ම ගත්තොත් අපේ රටේ කුසභාවයේ වැඩිම මලේගම් ජනපජාව ඇතුළේ මන්ද පෝෂණයේ වැඩිම මලේගම් ජනපජාව ඇතුළේ සෞඛ්‍ය අනාරක්ෂිතභාවයේ වැඩිම මලේගම් ජනපජාව ඇතුළේ ඒ නිසා මේ සෞඛ්‍ය ප්‍රශ්නයේ මුහුණ දී තිබෙන ගැටලුව අපි විශේෂ අවධානයක් යොමු කරලා තිබෙනවා. ඒ නිසා වතු ආශ්‍රිත රෝහල් රජයට පවරා ගැනීම, රජයේ ඒ සඳහා අවශ්‍ය වන වෛද්‍යවරු සහ කාර්ය මණ්ඩල යොමු කිරීම, අවශ්‍ය වන ඖෂධ යොමු කිරීම කෙරෙහි අපි අවධානය යොමු කොට තිබෙනවා. ඒ නිසා තවර සමාගමකට හෝ කොම්පැනියකට නෙවෙයි ඔබගේ සෞඛ්‍ය අයිතිය තිබෙන්නේ. ඔබගේ සෞඛ්‍ය සුරක්ෂිත කිරීමේ වගකීම රජයේ වගකීමක්. ඒ වගකීම ඉටු කිරීම සඳහා අපි වැඩ කරනවා. ඒ සඳහා ඔබට අපි සහතිකයක් දෙනවා. ඔබගේ සෞඛ්‍ය නිසි ජීවිතයක් ලබා දීම සඳහා කටයුතු කරන්න. இந்த நாட்டிலே பசியாலும் மந்த போசனம் அதே போல சிறந்த மருத்துவ சேவை இல்லாமல் இன்று மலையக மக்கள் வாழ்ந்து கொண்டிருக்கிறார்கள். எனவே இந்த மக்களுடைய சுகாதாரத்துறையை மேம்படுத்துவதற்காக தோட்டப்புறங்களில் இருக்கின்ற
வைத்தியசாலைகளை அரசு பொறுப்பேற்று அந்த மக்களுக்கு சிறந்த வசதிகளுடன் கூடிய வைத்திய சேவை வழங்க எமது அரசாங்கம் நடவடிக்கை எடுத்து வருகிறது என்பதை நான் கூறிக்கொள்ள விரும்புகிறேன். ඒ වගේම අපි දන්නා මේ සෞඛ්‍ය ගැටලුවත් එක්ක පානීය ජල ගැටලුව විශාල ලෙස ගැට ගහලා තිබෙනවා. சுகாதார பிரச்சனையிலே குடிநீர் என்பது மிகப்பெரிய பிரச்சனையாக காணப்படுகிறது. ඒ නිසා පුරවැසියන්ට ඉතාමත් පිරිසුදු ජල ප්‍රභවකින් වතුර ලබා ගැනීමේ අයිතිය, පිරිසුදු ජලය පානය කර ගැනීම සඳහා අයිතිය අපි තහවුරු කර යුතුයි. ඒ නිසා වර්තමාන රජය நாட்டு மக்களுக்கு சுத்தமான குடிநீரை வழங்கும் உரிமையை நாங்கள் உறுதி செய்வோம். ඒ නිසා වර්තමාන රජය ඉදිරි වසර කිහිපයේ ප්‍රමුඛතාවයම ලබා දෙන්නේ පිරිසිදු පානීය ජලය පුරවැසියන් වෙත ලබා දීම සඳහා අවශ්‍ය වන ව්‍යාපෘති සඳහා වැඩිම මුදල් ප්‍රමාණයක් වෙන් කරන්න අපි එළඹෙන අයවැයේකිනුත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. நாட்டு மக்களுக்கு சுத்தமான குடிநீரை